ස්වේත දිව්‍ය ප්‍රාර්ථනා කරනවා සේලම දිනාට අද දිනේදී නිව්ට්‍රෙන්ට් පොතුලින් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ දියවැඩියා රෝගීන්ට අතිශයින් වැදගත් වෙන විටමින් B12 පිළිබඳව. මේ විටමින් B12 ඌණතාවයේ ඔබට ඇති වෙන්නේ කොහොමද? ඒ වළක්වා ගැනීමට ඔබ සිදු කළ යුත්තේ කුමක්ද? ඒ වළක්වා ගත්තේ නැත්නම් ඔබට සිදුවන්නේ කුමක්ද? මේ සියල්ල පිළිබඳව අද අපි නිව්ට්‍රෙන්ට් පොතුලින් කතා කරමු. රැඳී සිටින්න නිව්ට්‍රෙන්ට් පොත් සමගින්. විටමින් B12 කියලා කියන්නේ අපේ නර්ව් සිස්ටම් එකේ එහෙම නැත්නම් ස්නායු පද්ධතියේ ක්‍රියාකාරීත්වය සඳහා අත්‍යවශ්‍ය වෙන විටමිනයක්. ඒ වගේම අපේ රතරුධිරාණු නිෂ්පාදනය කිරීමේදී මේ ඉතාම වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා සාමාන්‍ය පුද්ගලයෙකුට පවා ඉතාමත් වැදගත් වෙන විටමිනයක් තමයි විටමින් B12 කියලා කියන්නේ. මේ විටමින් B12 දියවැඩියා රෝගීන්ට බලපෑම් ඇති කරන්නේ කොහොමද කියන කාරණය පිළිබඳව අපි බැලුවොත් එහෙම සාමාන්‍ය දියවැඩියා රෝගීන් තුළ මේ විටමින් B12 ඩෙෆිසන්සි එකක් ඇතිවන බව පර්යේෂණාත්මකව හඳුනාගෙන තියෙනවා. ඉතින් මේට ප්‍රධාන හේතු කීපයක් පවතිනවා. 2009 වර්ෂයේ සිදු කරපු පර්යේෂණ අනුව පෙන්වා දී තිබෙන්නේ මෙට්ෆොමින් කියන ඖෂධය නිසා විටමින් B12 අවශෝෂණය තරමක් දුරට අඩුවීම නිසා මෙන්න මේ ඩෙෆිසන්සි එකක් ඇති වෙන්නට පුළුවන් කියන කාරණේ. ඒ වගේම අපි දන්නවා ඇතැම් රෝගී පුද්ගලයන් වෙජිටේරියන් එහෙම නැත්නම් ශාකමය ආහාර විතරයි ආහාරයට ගන්නෙ. මේ විටමින් B12 කියන එක බහුල වශයෙන්ම අන්තර්ගත වෙලා තියෙන්නේ සත්වමය ආහාරවල. පෝල්ට්‍රි කාණ්ඩයට අයත් මාංශ වර්ගවල මාළු, කිරි, බිත්තර වගේ ආහාරවල තමයි විටමින් B12 බහුල වශයෙන් හඳුනා ගන්නට තිබෙන්නේ. ඉතින් ඒ නිසා සාකමේ ආහාර පමණක් ආහාරයට ගන්න රෝගී පුද්ගලයෙකුට මේ විටමින් B12 ඩෙෆිසන්සි එකක් ඇතිවීමේ අවදානම වැඩි වෙනවා. ඒ විතරක් නෙමෙයි ඇතම් අවස්ථාවලදී අපි භාවිතා කරන විවිධ ඖෂධ මේ විටමින් B12 අවශෝෂණයට බාධා ඇති කරනවා. මා පෙර සඳහන් කළා වගේ මෙට්ෆොමින් කියලා කියන්නේ ඒ වගේ ඖෂධයක්. ඒ වගේම රැනිටිඩීන්, ෆැමොටිඩීන්, ඒ වගේම ඔමෙප්‍රසෝල් වගේ ඖෂධ නිසාත් මෙන්න මේ විටමින් B12 අවශෝෂණය අඩු වෙන්නට පුළුවන්. ඉතින් ඒ නිසා මෙවැනි ඖෂධ භාවිතා කරන අවස්ථාවකදී ඔබ ඉතාමත් සැලකිලිමත් වෙන්නට ඕනේ ඔබගේ ආහාරයේ අන්තර්ගත වන විටමින් B12 ප්‍රමාණය පිළිබඳව. ඉතින් ඒ නිසා ඔබගේ ආහාරයට ඔබ විටමින් B12 බහුල ආහාර එකතු කර ගැනීමට වග බලා ගන්න ඕනේ. ඒ වගේ මතක් කළ යුතු කාරණයක් තමයි මේ විටමින් B12 ඔබගේ ආහාරයේ අන්තර්ගත වූ පමණින් ඔබේ දේහයට ඒ අවශෝෂණය කරගන්නවා කියලා අපිට කියන්නට බෑ. ඒ සඳහා ඉන්ට්‍රින්සික් ෆැක්ටර් කියලා එකක් තියෙනවා. අපේ ආහාර මාර්ග පද්ධතිය තුළ මේ IF ෆැක්ටර් කියන එක, ඒක ඇත්තටම ප්‍රෝටීන් එකක්, මේ නිෂ්පාදනය කරන්නේ ආහාර මාර්ගයේ පවතින සෛලමගින්. ඉතින් එය නිෂ්පාදනය නොවීම හේතු වෙනොත් අපේ දේහයට විටමින් B12 අවශෝෂණය කරගන්නේ නැහැ. ඔබේ ආහාරයේ විටමින් B12 තිබුණත් ආහාර මාර්ගයේ තුල මෙන්න මේ IF ෆැක්ටර් එක හරියට නැත්නම් ඔබේ ආහාරයේ අන්තර්ගත වන විටමින් B12 ඔබේ දේහයට නිසියාකාරව අවශෝෂණය කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා යම් යම් අවස්ථාවලදී ඔබට ගැටලු ඇති වෙන්නට පුළුවන්. මෙවැනි තත්ත්වයක් ඔබට ඇති වුවහොත් ඒ වළක්වා ගැනීම සඳහා තරමක් වැඩිපුර ඔබ විටමින් B12 අන්තර්ගත වන ආහාර ලබා ගැනීම සිදු කරනවා. එහෙම නැත්නම් ඔබේ වෛද්‍යවරයා ඔබට විටමින් B12 ඉන්ජෙක්ෂන් එකක් විදියට, එහෙම නැත්නම් එන්නතක් විදියට ලබා දීම සිදු කරනවා. ඉතින් මෙන්න මේ විටමින් B12 ඔබේ දේහයට නිසියාකාරව ලැබුණේ නැත්නම් ඔබට ටයර්ඩ්නස් එකක්, එහෙම නැත්නම් මහන්සි ගතියක් ඇති වෙන්නට පුළුවන්, දුර්වල භාවයක් ඇති වෙන්නට පුළුවන්. මේකට හේතුව කුමක්ද කියනවා නම් අපේ රතුරුධිරාණු නිසියාකාරව නිෂ්පාදනයම සිද්ධ වෙන්නේ නැත්නම් අපේ සෛලවලට ඔක්සිජන් සැපයීම නිසි පරිදි සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔබට ශක්තිය අඩු ගතියක්, දුර්වල ගතියක් දැනෙන්නට පුළුවන්. ඒ වගේම මේ විටමින් B12 ලුණතාවයක් නිසා ඔබගේ ඇපටයිට් එක අඩු වෙන්නට පුළුවන්, එහෙම නැත්නම් ආහාර රුචිකත්වය අඩු වෙන්නට පුළුවන්. ඉතින් මේ ප්‍රධාන වශයෙන්ම ඔබගේ දේහබර අඩුවීමට බලපෑම් ඇති කරනවා. යම් අවස්ථාවකදී විටමින් B12 ඌණතාවයක් ඇති වුවොත් ඔබේ හෘදයේ ක්‍රියාකාරීත්වයේ වේගය වැඩි වෙන්නට පුළුවන්, එහෙම නැත්නම් අක්‍රමවත් වෙන්නට පුළුවන්. ඉතින් එම නිසා ඔබගේ හෘදයේ ක්‍රියාකාරීත්වයට පවා බාධා ඇති වෙනවා ඔබ අවශ්‍ය පරිදි විටමින් B12 ඔබේ දේහයට ලබා නොදුනොත්. එම නිසා ඔබගේ දේහයට අවශ්‍ය පරිදි විටමින් B12 ලබා දුන්නේ නැත්නම් ඔබගේ හෘදය පවා අකර්මණ්‍ය වෙන්නට ඉඩ තිබෙනවා. දියවැඩියා රෝගීන් පෙළෙන ඔබ නිසි පරිදි ඖෂධ ලබා ගැනීමත් සිදු කරමින්, ඒ වගේම නිසි පරිදි ව්‍යායාම් වල නිරත වෙමින්, තමන්ගේ ආහාර රටාව දියවැඩියාවට සුදුසු වන ආකාරයට සකස් කර ගනිමින් සිටින කාල වකවානුවක් තුළදී ඔබට මහන්සි ගතියක්, කෑමාරුචියක් වගේ තත්ත්වයක් ඇති වෙලා තියෙනවා නම් මේ විටමින් B12 ඌණතාවයක් නිසා වෙන්නට පුළුවන්. ඉතින් ඒ නිසා
ඔබ මේ පිළිබඳව වැඩි අවධානයක් යොමු කරන්නට ඕනේ. මීළඟ හමු වීම වාරයේදී ඔබගේ වෛද්‍යවරයා සමඟ මේ පිළිබඳව සාකච්ඡා කරමින් ඔබට යම් විටමින් B12 ඌනතාවයක් පවතිනවාද කියන තත්ත්වය පරීක්ෂා කරගන්නට පුළුවන්. ඉතින් මේ යටතේ ඔබට හැකියාවක් ලැබෙවි කිසිදු අපහසුතාවයකින් තොරව ඔබගේ ජීවිතය ගත කරන්න. අපි මීට පෙර කතා කර තිබෙනවා දියවැඩියාව කියන රෝගී තත්ත්වය රිවර්ස් කර ගැනීම. එහෙම නැත්නම් භාවිතා කරන ඖෂධ මාත්‍රාව අඩු කිරීම හෝ නතර කිරීම කියන කාරණය පිළිබඳව. ඉතින් ඔබ සෑම විටම උත්සාහ දරන්නට ඕනේ ඖෂධ භාවිතා කළත් කම්ප්ලිකේෂන්ස් අඩු වෙන තත්ත්වයට පත් කරගන්න. ඉතින් කම්ප්ලිකේෂන්ස් අතුරු ආබාධ ඇතිවන්නේ ඔබ නිසි පරිදි දියවැඩියාව පාලනය කරගත්තේ නැත්නම්. ඉතින් ඒ නිසා හැකි සෑම අවස්ථාවකදීම ඖෂධ භාවිතා කිරීම, ව්‍යායාම් සිදු කිරීම සහ ආහාර රටාව කියන සියල්ල නිසි පරිදි සිදු කරන්නට ඕනේ. ඒ වගේම ඌනතා තත්ත්ව ඇතිවීම වළක්වා ගැනීම සඳහා ඔබ ඒ පිළිබඳව දැනුවත් වෙන්නට ඕනේ. ඉතින් මේ සියලුම කාරණා භාවිතා කරමින් අපි හිතනවා ඔබේ ජීවිතය ඔබ නිරෝගීමත් ජීවිතයක් බවට පරිවර්තනය කරගනිවි. තවත් අරුත්බර වැඩසටහනකින් හමුවීමේ බලාපොරොත්තුෙන් අපි ඔබෙන් සමුගන්නවා. එතෙක් ඔබට සුවැති දිවියක් ප්‍රාර්ථනා කරනවා.